ආර්ථා සුදු රෝස පාට සමක් ඉක්මනින්ම ලබා ගන්න. ලප කැළැල් නැති නිරෝගිමත් සමක් ස්වභාවික බ්ලීචින් කාඩ් එක පැක් එකක් මගින් ඔයාගේ සමේ තියෙන පැහැපත් බව දෙගුණයකින් වැඩි කරලා ලස්සන නිරෝගිමත් පැහැපත් සමක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් හොඳම ෆේස් පැක් එකක් තමයි බීට්රූට් කියන්නේ. ඒ වගේම තමයි මේ බීට්රූට් වල අඩංගු වන ස්වභාවික බ්ලීචින් කාරකය මගින් ඔයාගේ මූණේ තියෙනවා නම් ලප කැළැල්, කුරුලෑ, පිග්මන්ටේෂන් මේ දේවල් ඉක්මනින්ම අඩු කරමින් කැළැල් නැති නිරෝගිමත් සමක් ඔයාට ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් බීට්රූට් ෆේස් පැක් එක භාවිතා කිරීම තුළින්. අපි දැන් බලමු මේ බීට්රූට් ෆේස් පැක් එක අපි හදාගන්න විදිය. මේ සඳහා ඔයාට ඕන වෙන්නේ ග්‍රේට් කරගත් බීට් අල එක යුෂ. ඊළඟට අවශ්‍ය වෙන්නේ කඩල පිටි, මී පැණි සහ යෝගට්. ඔයාට තියෙන්නේ ගොඩාක් කුරුලෑ සහිත සමක් නම් ඔයා මෙතනදී යෝගට් එකතු කරගන්න එපා. කෝමාරිකා ජෙල් එකතු කරගන්න. බීට්රූට් වල අඩංගු වන පෝෂණීය සංඝටක නිසා ඔයාගේ සමට ඉක්මනින්ම නිරෝගිමත් පැහැපත් දිදුලන සමක් ලබා ගන්න පුළුවන් බීට්රූට් ෆේස් පැක් එක ඔයා නිතරම භාවිතා කිරීම තුළින්. ඔයා මුලින්ම ඔයාගේ මූණ හොඳට පිරිසිදු කරගෙන ක්ලෙන්සර් එක භාවිතා කරන්න. ඉන් අනතුරුව ඔයාගේ මූණ ස්ක්‍රබ් කරගෙන ඔයාට පුළුවන් මේ ෆේස් පැක් එක භාවිතා කරන්න. විනාඩි 20කට පස්සේ සෝදලා ඔයා යූස් කරන ටෝනර් එක භාවිතා කරලා ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරන්න. ඔයාට පුළුවන් මේ ෆේස් පැක් එක සතියට දවස් 3ක් භාවිතා කරන්න. සති 4න් ඔයාට පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන්.